සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. අද මට හිතුණා මං කොහොමද මගේ බබත් එක්ක මගේ දවසේ වැඩ ටික කරගන්නේ කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මොකද ගොඩක් දෙනෙක් මගෙන් රික්වෙස්ට් කරලා තිබුණා මං කොහොමද බබත් එක්ක දවසේ වැඩි වෙලාවක් ඉන්න විදියට දවසේ වැඩ ටික කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් මං උදේ 6ට වගේ තමයි ඇහැරෙන්නේ. මොකද ඒ වෙලාවට ඇහැරුණාම මට ඇති මගේ වැඩ ටික කරගන්න හස්බන්ඩ් වැඩ යන කලින්. ගොඩක් වෙලාවට අපේ ගෙදර උයන්නේ දවල්ටයි උදේටයි දෙකටම එකට. මොකද දවල්ට ඉන්නේ මමයි පපයි විතරයි. ඒ නිසා ස්පෙෂල් මුකුත් හදන්න අවශ්‍ය නැහැ. ඉතින් ගොඩක් වෙලාවට රැට රැස්ටි කරලා තියෙනවා සමහර දේවල්. හැබැයි සමහර දේවල් නැහැ. දැන් උදාහරණයක් විදිහට ඇට ජාති වගේ දේවල් උදේට හදනවා නම්, තම්බනවා නම් සහ මේ වගේ පොලොස් වගේ දේවල් රැට ලේට් කුකින් සෙට් කරලා මම උදේ නැගිටින වෙලාව වෙනකොට කුක් වෙලා තියෙන කුකර් එකේ සෙට් කරලා තියෙනවා. ඉතින් එතකොට හරි ලේසි ඉක්මනට උයා ගන්න පුළුවන්. මේ මං උයන වෙලාවටම වොෂින් මැෂින් එකට රෙදි ටික වොෂ් වෙන්න දානවා. ඉතින් එතකොට හරි ලේසි රෙදි ටිකත් හේදෙනවා. උදේ උයලා ඉවර වෙලා ගොඩක් වෙලාවට ගේ අස් කරලා අතු ගාලා ඒ වගේම මම වොෂ් එකක් දාගෙන මේ ඔක්කොම කරන්න වෙලා ඇති. හස්බන්ඩ් යන්නේ සාමාන්‍යයෙන් 7:45ට විතර. ඒ වගේම බබාට මොනවා හරි ස්පෙෂල් දෙයක් උදේට හදනවා නම් ඒකත් හදාගන්න මට හොඳටම වෙලාව ඇති. මගේ පපා සාමාන්‍යයෙන් ඇහැරෙන්නේ උදේ 8:00ට 8ට වගේ. ඉතින් ඒ නිසා ඒ වෙනකොට මම ගොඩක් වැඩ ඉවරයි. එයා ගොඩක් වෙලාවට ඉතින් උදේ නැගිට ගමන් ඇඳෙන් බහින්නේ නැහැ. ඇඳට වෙලා ටිකක් වෙලා සෙල්ලම් කර කර ඉන්නවා. මගේ වැඩ ටික ඉවර නිසා මට ප්‍රශ්නයක් නැහැ. මට එයාත් එක්ක සෙල්ලම් කර කර ඉන්න ඕනි තරම් වෙලාව තියෙනවා. ඉතින් මගේ පපාම එයා අඳින ඇඳුම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ එයා බ්‍රෂ් කරලා වොෂ් එකක් දානවා. කො බලන්න. හැබැයි ඒක මේ අත් දෙක දිගයි ටී-ෂර්ට් එකේ රස්නේනි පැටියෝ. කමන්න නැද්ද? ආහා එහෙනම්. අවරේ දෙක අදින්න ඕනි. එහෙනම් අපිට අග්ගල ගිහින් බ්‍රෂ් කරලමුද? හා. යා. වචන කොටයිමු. හා. බ්‍රෂ් මේ විල වචන දාගෙන බ්‍රෂ් කරලාමු. හා. බබා බ්‍රෂ් කරලා වොෂ් එකක් දාලා ඊට පස්සේ ඉතින් එයාගේ කොණ්ඩේ පීරලා ওই වැඩ ටික කරනවා. ඉතින් එයා හරි ආසයි මේ එයා කැමති විදියට කරනකොට මේ හැම දෙයක්ම. ඊට පස්සේ තමයි ඉතින් අපි දෙන්නම උදේට කන්නේ. මම අද බබාට ස්පෙෂල් හැදුව කිරිබත්. ඉතින් බබා හරි ආසයි කිරිබත් කන්නේ නිසා ගොඩක් වෙලාවට බබා කන වෙලාවටම තමයි මමත් උදේ කෑම කන්නේ. පැටියෝ ඇත්තද? බබා හැරෙන්න කලින් රෙදි ටික වේලෙන්න දාන්න බැරි වුණොත් ගොඩක් වෙලාවට බබායි මායි කාලා තමයි රෙදි ටික වේලෙන්න දාන්නේ. ඉතින් මගේ බබා මේ දේවල් කරන්න හරි ආසයි සහ එයා මට ගොඩක් උදව් කරනවා. මේ වගේ දේවල් අපි බබාලාගේ වර්ධනය කරගත යුතු හැකියාවල්. මොකද රෙද්දක් අරගෙන ඒක දිගෑරලා රැක් එකකට දානවා කියන්නේ ඇත්තටම බබෙක්ට හොඳ ඇක්ටිවිටි එකක්. බබා ගුඩ්නේ. ඉතින් මේ වගේ දෙයක් කරද්දී වුණත් අපිට බබාට ගොඩක් දේවල් කියලා දෙන්න පුළුවන්. දැන් මේක එක ඇඳුම් වල තියෙන කලර්ස් කියලා දෙන්න පුළුවන්. ඒ වගේම ඉතින් බබාගේ ඇඳුම්, අම්මිගේ ඇඳුම්, තාත්තිගේ ඇඳුම්, ඊට පස්සේ බබා දවල්ට අඳින ඒවා, ඊට පස්සේ බබා රැට අඳින ඒවා, බබා ගමනක් යනකොට අඳින ඇඳුම්, මේ විදිහට ගොඩක් දේවල් කියලා දෙන්න පුළුවන්. ඒ වගේම ඉතින් බබත් එක්ක මේ දේවල් කරනකොට අපිටත් පොඩ්ඩක්වත් ස්ට්‍රෙස් එකක් නැහැ. මොකද අපි බබත් එක්ක කතා කර කර, බබත් එක්ක සෙල්ලම් කර කර තමයි මේ හැම දෙයක්ම කරන්නේ. ඉතින් ගේ අතු ගා ගන්නත් බැරි වුණොත් බබා හැරෙන්න කලින් මම බබත් එක්කම ගේ අතු ගන්නවා. ඉතින් එයාත් එතකොට මට එයාගේ චූටි කොස්ස අරගෙන අතු ගා මාත් එක්කම ඒ දේවල් කරනවා. ඉතින් ඇත්තටම එතකොට අපේ ස්ට්‍රෙස් එක ගොඩක් අඩුයි සහ බබත් ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. බබාලටත් චූටි කාලේ නම් මේ හැම දෙයක්ම අපි චුට්ට පුරුදු කරන්න අනිවාර්යෙන් අවශ්‍යයි. අද උදේ වරුවේ ගොඩක් වෙලාවට බබා සෙල්ලම් කර කර හිටියේ. ඉතින් ඇත්තටම මේ දැන් බබාගේ මේ සෙල්ලම් බඩු ඔක්කොම අපි එක හෝල් එකකට දැම්මා. මොකද එතකොට මට ළඟ ඉඳගෙන බබත් එක්ක සෙල්ලම් කරන්න හරි ලේසි නිසා. ඉතින් බබා මේ විදියට සෙල්ලම් කරද්දී පොතක් පත්තරයක් බලන්න ඕනි තරම් වෙලාව තියෙනවා. මොකද එයා තනියෙන් සෙල්ලම් කරනවා.
මාත් ඉතින් බබත් එක්ක ඒ අතරතුර සෙල්ලම් කරනවා. ඒ වගේම තමයි ඉතින් බබාට එළියට යන්න ඕනි කිව්වොත් අපි දෙන්න එළියට ගිහින් සෙල්ලම් කරනවා. හැබැයි අද නම් බබාට ගේ ඇතුළේ ඉඳන් සෙල්ලම් කරන්න තමයි ඉන්ට්‍රෙස්ට්. ඉතින් ඒ නිසා මමත් මගේ වැඩත් කරගන්න අතරතුර බබත් එක්ක සෙල්ලම් කරනවා. මොකද බබා රීඩ් කරන්නේ? කොහේ ෆ්‍රෙන්ඩ් ග්‍රේඩ් බුක් එක තියෙනවද? මගේ බබා හරි ආසයි අපි යාට හදලා දීපු මේ අලුත් ප්ලේ හවුස් එක ඇතුළට වෙලා ඉඳගෙන කතා පොත් කියවන්න. ඉතින් ගොඩක් වෙලාවට මටත් එන්න කියනවා ඇතුළට. අපි දෙන්නත් එක්ක ගොඩක් වෙලා කතා පොත් කියවනවා. ඉතින් මටත් හරි ඉන්ට්‍රෙස්ටින් මේක. බබත් හරි ආසයි. ඒ වගේම තමයි ඉතින් මගේ බබා හරි ආසයි පොත්වල රූප බලන්න සහ මේ පොත්වල තියෙන ඒවා ඉගෙන ගන්න. ඉතින් මේ විදිහට තමයි මගේ බබාගේ උදේ වරුව ගෙවෙන්නේ. මගේ බබා මේ දවස්වල හරි ආසයි මේ වගේ ඇක්ටිවිටීස් බුක් වල තියෙන සිම්පල් ඇක්ටිවිටීස් කරන්න. ඉතින් එයා මේ වගේ පොත්වල ඉන්න වෙලාවට මට හරි ලේසියෙන් එයාගේ මෝර්නින්ග් ස්නැක් එක හදාගන්න පුළුවන්. මං අද හැදුවේ සමපෝෂ. මොකද මගේ බබාට දැන් ත්‍රිපෝෂ හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ සමපෝෂ වලට සීනි චුට්ටක් දාලා වතුර ටිකක් දාලා මික්ස් කරලා තමයි මම බබාට හදලා දෙන්නේ. බබා හරි ආසයි මේක කන්න. මොකද දැන් මේ බබාට වැඩ කරන ගමන්ම කන්න පුළුවන් නිසා. මමත් ළඟින් ඉඳගෙන සමහර වෙලාවට බබා කන්නේ නැත්තම් කවනවා. ඉතින් මේක කාලි වුණාට පස්සේ හැමදාම වගේ මගේ බබාව මම නාවනවා. එතකොට බඩත් පිරීලා නෑවුවට පස්සේ මගේ බබා ගොඩක් වෙලා නිදා ගන්නවා. ඉතින් නෑවුවට පස්සේ එයා කැමති ඇඳුම් තමයි අඳින්නේ. එයා තමයි ඒවා හැමදේම සිලෙක්ට් කරගන්නේ. ඉතින් මගේ බබා කොහොමත් පැය දෙකක් වගේ නිදා ගන්නවා. මේ කාලේ අතරතුරදී මට නාන්න, ඒ වගේම මගේ ස්ටඩීස් කරගන්න, ඒ වගේම තමයි බබාට මොනවා හරි ලන්ච් එකට ස්පෙෂල් දෙයක් හදනවා නම් හදන්න මට ඕන තරම් වෙලාව තියෙනවා. ඉතින් මේ වෙලාව අතරතුර මම ඒවා කරනවා. හලෝ නාද ටූටි කැටේ. මම තාත්තව. බද්ද ගිනිද? නේද? බත් කන්න ඕනි. තව චුට්ටකින්. බෑද බෑද? මොනවද ඕනි කන්න? බබා නැගිටලා ටික වෙලාවකින් මම බබාට ලන්ච් එක දුන්නා. අද මං ස්පෙෂල් දෙයක් බබාට හැදුවේ නැහැ. මොකද බබා ආසයි පරිප්පුයි මැලුණුයි පොලොසුයි කන්න. ඒ නිසා මම බිත්තරයක් තම්බලා බබාට දුන්නා. ඉතින් බබා මේ විදියට ලන්ච් එක ගන්න වෙලාවටම තමයි මමත් බබා ළඟ ඉඳගෙනම ලන්ච් එක ගන්නෙ. එතකොට හරි ලේසි බබත් කනවා කරදරයක් නැතුව. ඒ වගේම මම බබාට කෙසෙල් ගෙඩියක් දුන්නා. ඊට පස්සේ ඒක නම් කන්න එච්චර ඉන්ට්‍රෙස්ට් නැහැ. කටවල් දෙකක් විතර තමයි කෑවේ. මොකද එයාට ඕන වෙලා තිබුණ චොක්ලට් රෝල් කන්න. එයා ඒක තමයි ඉල්ලුවේ. ඉතින් ඒ නිසා මම මේ ගමම බබාට චොක්ලට් රෝල් දුන්නා. මොකද එයා හරිම ආසයි කන්න. ඉතින් චොක්ලට් ඇඳුමෙත් ගෑවිලා තියෙන නිසා අපි දෙන්න ටී-ෂර්ට් එකත් බබාගේ මාරු කරලා ඊට පස්සේ ආයිත් ක්ලේ වලින් ඇක්ටිවිටීස් කරන්න පටන් ගත්තා හවස් වරුව. ඉතින් මගේ බබා හරි ආසයි ක්ලේ වලින් එක එක ඇක්ටිවිටීස් කරන්න. මමත් එයා ළඟට වෙලා ඉඳගෙන එක එක විදිය නිර්මාණ කරනවා. එතකොට එයා ඒවා බලාගෙන ලස්සනට එයාම හිතලා ලස්සන නිර්මාණ කරනවා. ඕ එයාට කවන්න. හරි හැපි. බබා කන්න දෙන්න. රසයිද? ආව් ආව්.
ඉතින් බබාට නිදහසේ මේ වගේ නිර්මාණ කරන්න දුන්නහම බබාටත් හරි ඉන්ට්‍රෙස්ටිං ඒ වගේම අපිටත් ස්ට්‍රෙස් නැහැ. ඉතින් හවස් වරුව ගෙවෙනව දැනෙන්නේවත් නැහැ මේ වගේ බබත් එක්ක සෙල්ලම් කර කර ඉන්නකොට. තාත්ති නෝද? නෝ. බබා බලන්න ගිහිල්ලා පල්ලෙහාට යා. හවස 5:00 වගේ වෙනකොට අපි වෙලෙන්න දාපු රෙදි ටික ගන්නවා. ඉතින් මගේ බබා හරි ආසයි මේ රැක් එකෙන් රෙදි ගන්න වැඩේට. ඒ නිසා මාත් එක්ක එකතු වෙලා ඒක කරනවා. ඒ වගේම ඉතින් හවස කට්ටියම ආවට පස්සේ අපේ ගෙදර හැමෝම එකතු වෙලා බබත් එක්ක ප්‍රේ කරනවා. ඉතින් අපි රෙදි නවනව හවස් වෙලා සමහරට හස්බන්ඩ් නවනව නැත්තම් මම. ඉතින් ඇත්තටම මේ වගේ වෙලාවට බබා ළඟ ඉඳගෙන අපි කරන විදියට කරන්න try කරනවා. ඇත්තටම මේ රෙදි නවනකුණත් බබාට හොඳ brain development activity එකක්. මේ වගේ දේවල් වලට බබාලා ළඟ ඉන්නකොට අපිට බබාලට ගොඩක් දේවල් කියලා දෙන්න පුළුවන්. බබත් එක්ක ගොඩක් වෙලා කතා කරන්න පුළුවන්. හවසට හොට් වෝටර් වලින් මම බබාව වොෂ් කරනවා. ඊට පස්සේ මම අද බබාට ඉවිනිං ස්නැක් එකක් ලොකුවට හැදුවේ නැහැ. මොකද බබාගේ බඩ පිරෙලා තියෙන නිසා නැත්නම් රැයට කන්නේ නැහැ. ඒ නිසා අපි හැමෝටම කන රටකජු බැද්දා. ඉතින් බබාටත් ඒවම දුන්නා. ඒ වගේම හවස් වරුවේ ඉතින් බබා තාත්තිත් එක්ක කලර් කරනවා, බුක්ස් රීඩ් කරනවා, මේ වගේ දේවල් කරනවා, සෙල්ලම් කරනවා. ඒ වගේම ආච්චි සීයායිත් එක්කත් සෙල්ලම් කරනවා. මේ දේවල් තමයි කරන්නේ. ඉතින් මේ වෙලාවට මට රැයට උයන්න හොඳට වෙලාව තියෙනවා. ආයෙත් කඩ. කෑලිමේ ආච්චි කඩන්නේ මේ බබා. මේ විදිහට ඊළඟ දවසට උයන්න ලෑස්ති වෙන දේවල් ආච්චි ලෑස්ති කරනකොට ඉතින් බබත් ආච්චිත් එක්ක ළඟට වෙලා ඉඳගෙන මේ දේවල් ලෑස්ති කරනවා. මේවා හරි වටිනවා. මම අද බබාට බිරියානි හැදුවේ. ඉතින් බිරියානි කන්න බබා ආසයි. මටත් හරි ලේසි හදන්න එළවලුත් තැම්බුවා. ඉතින් බබා කන්න නැති වුණාම ගොඩක් වෙලාවට මගේ ඩැඩි බබාට කවනවා එක එක කතන්දර කිය කිය. කෑම ටිකක් අරගෙන එන්න ඕනේ නේ. මෙදෝනි. I know. කවුද කෑවේ? Rudy bird එකේ. රූඩි බර්ඩ් කෙනෙක්ද? බර්ඩ් ගන්න ගන්න. ආයි බර්ඩ් ගාවට එනවා. උන ඈත ඉඳන් ඉන්න. හැරුණා මම ගේනකොට. ඉතින් මේ විදියට කොහොමත් බබාට රැට හොඳට කවා ගන්න පුළුවන්. මොකද බබා හරි ආසයි සීයත් එක්ක කන්න. ඊට පස්සේ මම බබාට ඩෙසර්ට් එකට ගොඩක් වෙලාවට පපාය වගේ දෙයක් තමයි රැට දෙන්නේ. සමහර දවසට කනවා, සමහර දවසට කන්නේ නැහැ. ඒ වගේම තමයි බබා මේ විදියට කද්දි තමයි අපේ ගෙදර හැමෝම එකට කන්නේ. ඉතින් එතකොට බබාත් ගොඩක් වෙලාවට කනවා. ඊට පස්සේ බබා බ්‍රෂ් කරලා එහෙම ඇඳට වෙලා කතන්දර පොත් කියවනවා තාත්තිත් එක්ක. ඉතින් ඒ වෙලාවට කිචන් එක අස් කරලා වොෂ් එකක් දාගෙන මේ හැමදේම කරගන්න මට වෙලාව තියෙනවා. ගොඩක් වෙලාවට ඉතින් මේ කතන්දර කියලා කතන්දර පොත් කියලා බබාට නිදිමත වෙනවා ඉක්මනට. එතකොට බබා ඉක්මනට නිදා ගන්නවා. ඉතින් මේ විදිහට තමයි මගේ දවස ගෙවෙන්නේ මගේ බබත් එක්ක. මම හිතනවා ඉතින් ඔයාලට ගොඩක් වැදගත් වේවි කියලා මේ වීඩියෝ එක. මම දවස පුරාම වැඩි වෙලාවක් බබත් එක්ක ගත කරන්න තමයි හැම වෙලේම උත්සාහ කරන්නේ. ඉතින් ඒක බබෙක්ට ගොඩක් වටිනවා යාගේ බුද්ධි වර්ධනයට. අපි බබාට පුළුවන් තරම් ආදරය දෙන්න ඕනි. ඒ වගේම ඉතින් ඔයාලා හැමෝගෙම ඉල්ලනවා අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉස්සරහටත් ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝස් අපිත් එක්ක ඔයගලන්ට බලන්න පුළුවන්.